යමක්ද අපහසු වෙන්නේ, ඒ අපහසුතාව දුරු කරන පින රැස් කරන්න. ඔන්න පන්සිල් පද පහ රකින්න අමාරුයි කියන්නකෝ. එතකොට බලනවා සිල් රකින්න උපකාරී වෙන පින් මොනවද කියලා. සිල් රකින්න උපකාරී වෙන පින් තමයි සිල් රැකපු මුනිවරුන්ට වඳින්න ඕන. ප්‍රශංසා කරන්න ඕන. සීලේ රැකීමට උපකාරී වෙන වස්ත්‍ර දානය, චීවර දානය, කඨින චීවර පූජා පින්කම් වලට එකතු වෙන්න ඕන. සීලය ඊළඟට තමයි භූමි පූජාවලට. මලු පෙත්මන් වැලි දාලා සමතලා කරන ඒවා, මලු පෙත්මන් සුද්ධ පවිත්‍ර කරන ඒවා. ඒ ඔක්කොම සීලයට උපකාර වෙන පින්. සීල් රකින්න අමාරු කෙනාට මේ ජීවිතේත් වැඩිපුර වත් කරන්න කියලා තියෙන්නේ. සුද්ධ පවිත්‍ර කිරීම වැඩි කරන්න කියලා. හාමුදුරු නමක් අතින් වුණත් සිල්පදයක් කැඩුනොත් ඒ සිල්පදේ ආය මොහු කරවා ගන්න තියෙන්නේ වැඩිපුර සංඝයාට වත් පිළිවෙත් කරන්න ඕන. අතුපතු ගන්න ඕන, සුද්ධ පවිත්‍ර කරන්න ඕන. වැසිකිලි කැසිකිලි සෝදන්න ඕන. දවස් ගාණක් ඒක කරලා තමයි සංඝයාගෙන් ආය අර කැඩිච්ච සිල්පදේ සමාන කරගන්නේ. ඒ නිසා වත් පිළිවෙත් බහුල කරන්න ඕන. වස්ත්‍ර පූජාව බහුල කරන්න ඕන. සීලය ගැන ප්‍රාර්ථනාව ඇති කරගන්න ඕන. එතකොට සීල් රකින්න උත්සාහ කරනවා, සීලයට උපකාර පින් රැස් කරනවා. සමාධියට උත්සාහ කරනවා. ඒ භාවනාව කරගන්න අමාරු වුණා, භාවනාවට උපකාරී වෙන පින්කම් කරගන්නවා. ඒ තමයි භාවනා කරපු මුනිවරුන්ට ප්‍රශංසා කරන්න ඕන. බුද්ධ වන්දනාව, අරහත් වන්දනාව, බෝධි වන්දනාව. ඊළඟට තමයි හිත සංසිඳව ගන්න ගොඩාක් උපකාර වෙන එකක් තමයි බෝධි පූජාව. බෝ මලු සුද්ධ කරන එක, සරසන එක, පැන් වඩන එක, සුවඳ පූජා කරන එක. ඒකට ප්‍රතිවිරුද්ධ කර්මය රැස් කරන්න ඕන. ඒවා තමයි ධර්ම දේශනා අහලා අපි මේවා කරගන්නේ. ඒ වැඩක් කරන්න ඕන, ඒකට උපකාරික දේවල් රැස් කරන්න ඕන. ඒ නිසා ඒ විදිහට ඒක නොයෙකුත් තියෙන පිළින්දි වච්ච අපදානය. ඔයාලට කියවන්න ලැබුණොත් ඒ රහතන් වහන්සේ ගැන විස්තර, පින්පව් එක එක පින්කම් වල පුණ්‍ය විපාක ඒවා ඔක්කොම ඔබට හඳුනා ගන්න පුළුවන් වෙනවා. පැහැදිලි නේද? ඒ නිසා ඒ විදිහට කිසිම දෙයකින් මානසිකව වැටෙන්න එපා. කිසිම දෙයකින් මානසිකව වැටෙන්න එපා. අටලෝ දහම කියන එකට මුහුණ දෙන්න. පසුගිය කාලේ දේශනාවලදී බලන්න ආනන්ද මහරහතන් වහන්සේ මුහුණ දුන්න අටලෝ දහම ගැන අපි පහුගිය කාලේ දේශනාවක් කළා. හිතා ගන්න බෑ මේ මුහුණ දීම. ඊළඟ විශේෂය තමයි විශාලා මහනුවර තුම්බියකට මුහුණ දීලා කණ්ඩ නැතුව දුර්භික්ෂ බය, වසංගත හැදිලා රෝග බය, අමනුෂ්‍ය ආවේශ වෙලා අමනුෂ්‍ය බය, තමන්ගේ පවුල් වල ඥාතීන් මැරිලා ඥාතීන් මිනි ගොඩ මැද ජීවත් වුණ මිනිස්සු අවසානයේ ඉතුරු වුණ මිනිස්සු 5 ලක්ෂ ගාණක්, ලක්ෂ 6කට කිට්ටුව මිනිස්සු රතන සූත්‍රය අහලා සෝවන් වුණා. බලන්නකෝ, බඩගින්නෙත් මැරෙන්නේ නැතුව, වසංගත වලිනුත් මැරෙන්නේ නැතුව, අමනුෂ්‍යයෝ නිසාත් මැරෙන්නේ නැතුව, මිනි ගොඩක් මැද හරි ජීවත් වුණ එකේ විපාක. ඒ නිසා ප්‍රශ්න වෙයි. පවුලේ අයට බින්දුවට වැටෙන්න හිඟා කන මට්ටමට ප්‍රශ්න වෙයි. මැරෙන්න එපා. ජීවත්.